ලැබුවා වූ 2023 නව අවුරුද්ද සියලුම දෙනාට සතුට සාමයේ පිරි සුබම සුබ නව වසරක් වේවා. මම ප්‍රොෆෙෂනල් නෙවෙයි. ඇත්තම ගුවොත් මට පුළුවන් විදිහට මං අඳිනවා. SL Soft මගේ YouTube channel එකට ආලා සාදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් pencil art එකක් girl කෙනෙක් තමයි draw කරන්න හදන්නේ. කෙල් එක්ක තමයි අඳින්න යන්නේ. එතකොට මම මේකට භාවිතා කරන pencil ටික තමයි Camlin 3B එකයි 4B එකයි ඒ වගේම මොකද්ද මේක නම මතක නැහැ. Picasso pencil එකේ 8B එකයි ඒ වගේම 2B එකයි Camlin එකේ 10B එකයි white charcoal එකයි white charcoal එක නම් වැඩි use වෙන්නේ නැති වෙයි black charcoal එක charcoal pencil එක ඊට පස්සේ අපේ eraser එක electric eraser එක ඔය ටික තමයි මම භාවිතා කරන්නේ මේකට. දැන් channel එකේ ගොඩක්ම ස්පීඩ් ආර්ට් තමයි කරන්නේ. ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන වීඩියෝස් දාන්න මේ දවස්වල විදිහක් නැහැ. ඒ වගේම ඒ ගැන ගොඩක් හොයන්න ඕනි. තව සයිට් ගැන ඒකට කාලය වැය කරන්න ගොඩක් අමාරුයි. ඒ නිසා මම දැන් මේ දේ පටන් ගත්ත නිසා ගොඩක්ම මේකට මම මුල් තැන් දෙනවා. මොකද මගේ හැකියාව කැමති අයට මේක බලන්න පුළුවන්, ලයික් කරන්න පුළුවන්, කමෙන්ට්ස් කරන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එතකොට මේ pencil art දැන් මම ප්‍රොෆෙෂනල් නෙවෙයි. ඇත්තම ගුවොත් මට පුළුවන් විදිහට මං අඳිනවා. ඔයාලගේ අදහස් ඔයාලට පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. වීඩියෝ එකේ තියෙන අඩුපාඩු, ඒ කියන්නේ මම අඳින pencil art එකේ තියෙන අඩුපාඩු බව ඔයාලට දාන්න පුළුවන්. මොකද මේක මගේ ස්කිල් එක නිසා අඩුපාඩු තියෙනවා. අඩුපාඩු හදාගෙන ඉස්සරහට යමු අපි. ඒ වගේම මම pencil art sell කරනවා. pencil සිදුවම් ඔයාලට gift එකක් විදිහට හරි මතක සටහනක් විදිහට හරි දෙන්න අවශ්‍ය නම් මගේ contact number එක තියෙනවා පහළ description එකේ. ඔයාලට පුළුවන් ඒකට කතා කරලා කොහොමද මේවට මිල ගණන් ඒ දේවල් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම courier ගාස්තු අය කරන්නේ නැහැ. courier ගාස්තු සම්පූර්ණ free. ඒ කියන්නේ සම්පූර්ණ free deliver කරන්නේ. මගේ ගානින් මම ඒ වියදම දරනවා. ඔයාලගෙන් මිලක් අය කරන්නේ මම පැය 6ක් පැය 4ක් පැය 5ක් විතර මම මේ pencil art එකක් කරන නිසා. ඒ වගේම frame එකක් add කරනවා නම් ඒ frame එකට වෙනම ගාණක් තියෙනවා. එතකොට frame නැතුව ඒ වගේම frame එක්ක ඔයාලට pencil art මිලදී ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් විතරක් මගේ WhatsApp number එකට message එකක් දාන්න. online ඉන්න හැම වෙලාවකම මම ඔයාලට reply දෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. එතකොට අද අඳින pencil art එක girl කෙනෙක්ගේ face එකක්. එතකොට මේක සාමාන්‍යයෙන් අපි තියන්නේ සාමාන්‍යයෙන් කාමරයක හරි නැත්නම් සාලයකට හරි බිත්ති සැරසිල්ලක් විදිහට තමයි මේක භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. I'm on a last straw, I'm broken.